අයියේ මොකද බං? අයියේ ඉක්මනට ගෙදර යමන්කෝ. බල්ලා මැරුණාකෝ ඉක්මනට ගෙදර යමන්. ටොමියා මැරුණා? යම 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 යම. ඒ මොකක් වෙලාද බං ටොමියා මැරුණේ? අක්කා පැනලා යන්න කියපු අයියාගේ බයික් එකට වෙලා. මොකා? නංගි පැනලා ගියා? නෑ පැනලා යන්න බැරි වුණා. බල්ලා හැප්පුණානේ. එහෙම අක්කා වැටිච්ච පාර ගලක ඔළුව වැදිලා ඉවරලා සිහි නැති වෙලා ඉස්පිරිතාලේ අරන් ගියා. මොකා? කවුද එතකොට නංගි ඉස්පිරිතාලෙට එක්කන් ගියේ? තාත්තට පොළඟ ගහලා ඉන්නකොට ගෙදරට එක්කන් ආපු මාමලා දෙන්න තමයි අපේ අක්කා ඉස්පිරිතාලෙට එක්කන් ගියේ. මොකා? තාත්තට පොළඟ ගැහුවා? ඔබ දැන් මාම එක්කන් යන්න ආවේ තාත්තා වෙද ගෙදරට එක්කන් යන්නද? නෑ ගෙදර ගිනි ගන්නවා. ගේත් ගිනි ගන්නවා? ඌ උදේ රෙදි මැදලා අයන් එක ඕෆ් කරන්න බැරි වුණා. එහෙම්ම රෙද්දකට ඇවිල්ලා ආන් ගේ ගිනි ගන්නවා. ගේත් ගිනි ගන්නවා? යමන් යකෝ ඉක්මනට මොකක් හරි කරන්න. ඔව් ඔව් ඔව්. ඇයි ඇයි ඉක්මනට යන්? කමෙන් නන්දලා ගෙදර යන්න ඕන බාල්දියක් අරන් එන්න. ඇයි ගෙදර බාල්දිය? නෑ අයියේ මේ නෑ නෑ ලිඳට වැටෙනකොට බාල්දියත් එක්කම වැටුනේ. නෑ නෑ. දෙයියනේ.